Hi guys, ඔන්න එහෙනම් අද අපේ කාගේද? ෂෙහාන්ගේ හසිතගේ වෙඩින් එකේ. අපි ඔන්න එහෙනම් අද බැච් එකේම ඔන්න එහෙනම් වීඩියෝ එක අද පටන් ගන්නවා. බොයිස්ලා දැන් යනවා. දැන් තමයි මෙයාලා එන්නේ. හායි ප්‍රභා. ඉතින් ජයසං මහත්තයා. බොස් බක්කු ඇවිල්ලා. මේ අනිත් එක. ශාන් අයියා. නෑ ඔයාගේ නේද? බලමු නේ. ඒ රුසිත් රුසිත්. ආ යා. මොකද්ද මේ ඔයාගේ එකක් ළඟදී තියෙනවා කියන්නේ? ආ එහෙම සීන් එකක් තියෙනවා. පස්සේ කියන්නම් කිව්වේ ෂේප් එක හරි. ඒවා ටික. ඒ මට හායි හායි. මේ ප්‍රභාස් කැමරා ඉස්සරහ අර මේ ලස්සන ඒක ලස්සනට පේනවා. දෙන්නේ නැද්ද? දෙනවා. ගිහිල්ලා අලුත් කරගන්න. 20 දෙනවා. කිට් එක ගන්න නැතුව නේද බං? ඒ කිට් එක ගන්න තිබ්බනේ. අර රතු පාට එක බලන්න. ආ ලස්සනයි බං. අපි යනවා මනමාලිය සහ මනමාලයා හමුවන්නට. දෙන්නම නිදිමත. බොයිස්ලා වාර්තා කරා කියලා දැන් ඔය. හායි. ආ අසං කරා. අපි දැන් ෆොටෝ ටිකක් ගහලා එහෙම උදේට කෑවා. ඊට පස්සේ දවල්ට කෑම කීයද දන්න තියෙන්නේ? ඔව් ඔව් මගා. රෙකෝඩ් වෙනවනේ. ඔව්. මේ ඉන්නේ හසංක. අපි මෙයා පාඩම් කරනවා. අපි දෙන්න ලව් එක කියලා වැඩක් නෑ. වැඩක් නෑ. මේ මිස්ටර් හැන්සම්, මිස්ටර් හැන්සම් බැජ් එකේ. නෑ මේ හැන්සම් අඩු මූණ පේන්නේ නැතුව. පොඩ මාස්ක් දෙන්න. රෙකෝඩ් වෙනවා. මේ වර තව කෑවේ නෑ නේද? නෑ. කන්න වෙලාව හරිද? නිකන් අඩු මේ මාර එළියක් තියෙන්නේ ඒකේ. ඒකනේ. එළිය මචං මගේ පින් පාට වැදිලා තියෙනවා. සිරා ආවට ඕනේ. මූ ආවට පස්සේ නිකන් වෙලාව යන්නේ නෑ. ප්‍රභා අයි එන්න. මං ව්ලොග් එක කරනවා. පිස්සු නැතුව මෙහෙ එනවා ෆොටෝ ගහන්න. එහා පැත්ත තමයි යන්න ඕනේ. අතන්න අතන්න. අඩෝ මේකේ තව වීඩියෝ වෙනවා. උඹ ඔෆ් එකට දැම්මේ නැද්ද බං? මේ කෝකෙන්ද ගහන්නේ? හරි ඔහොම අල්ලගෙන. වීඩියෝ නෑ වීඩියෝ නෑ. වීඩියෝ වෙන්නේ. නැගිටින්න ඕන. අර මේ පැත්ත බලන්න. මේ අර ටොයිලට් එක මේ පැත්තේ. ආ මේ පැත්තේ. ආ මෙතන නේද ටොයිලට් එක. සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා අපේ ෂෙහාන්ගේ හසිතගේ වෙඩින් එකේ ව්ලොග් එකට. ව්ලොග් එකට. ඔයගොල්ලෝ හැම දෙනාම ඉතින් ව්ලොග් එක රස විඳින්න. රස විඳින්න. හරි. මෙතන නේද? ටොයිලට් එක. ටොයිලට් එක. ආයිබෝන්. කෑම තියෙනවා ඔක්කොම. මොකක්ද අර්බුදේ? අර්බුදේ. අපි කරමු. ඒ කුමක්ද ඒ කුමක්ද අර්බුදේ? ඒ වංගේ. කුමක්ද අර්බුදේ? අම්මෝ මේ විශ්ව හැදෙනවා. කුමක්ද අර්බුදේ? අර්බුදේ කැරකෙනවා වගේ. මොනවද තියෙන්නේ? පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරන්න. රයිස් තියෙනවා. රයිස් තියෙනවා. ඔව්, ඊට පස්සේ ෆ්‍රයිඩ් රයිස් තියෙනවා. හරි ඊට පස්සේ නූඩ්ල්ස් තියෙනවා. නූඩ්ල්ස් තියෙනවා. පොඩ්ඩක් ඉන්න. ආයි ඉන්ට්‍රොඩියුස් කරන්න යන්න. ආයි තියෙනවා චිකන් තියෙනවා. චිකන් තියෙනවා ආයේ. හරි හරි හරි. ආ ටොපියකුත් දානවා. ටොපියක් දැම්මා. Thank you Prabha. සුකා 2010 විතර වෙනකොට බිට්කොයින් ගත්තා නම් කෝටි අඩෝ. ආයෙත් කියන්න බෑ. යා යා. මේ දැන් බලන්න 3 4යි වෙලා ආපු තැන් වල වැඩි වෙලා ඉන්න එපා බං. කෑම දුවන ගෙවල් වලට.. අපි එහෙනම් යන්න හදන්නේ. මෙයාලා තමයි අද ඔයාලා ගොඩක් නෙමෙයි. මෙයාලා තමයි තියෙන්නේ. මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මෙයාලගේ Facebook profile එක. ආයතන. බාර. කොයි කට්ටිය? හරි මං. කොහෙද යන්නේ? මේ ඇයි මේ ඔයාලා දැන් වාහන වල ඇවිල්ලා දැන් ඩ්‍රයිව් කරන්න බැරි? බෑ. ඔයාලා ඩ්‍රයිව් කරන් ආවේ. අපි ඩ්‍රයිව් කරන්න පුළුවන්. කවුද ඩ්‍රයිව් කරේ? දැන් මේ ඩ්‍රයිවර්ස් නෙයි හොයන්නේ. කෝ? අඩෝ කෑලි බෑලි ගොඩ බං.